ආයුබෝන් කියල පිළිගන්න සිලු දෙනමද ශ්‍රීටෙක්කල්ගේ YouTube චැනල් එකට ඉතින් අද මම මේ වීඩියෝකෙන් ඔගොලන්ට රිවිය් කරන්න හරන් ඇවිල්ල තියෙන්නේ ආමගේඩන් ඒක ට්‍රිපල්6කෙන් මෙන්න මේ ගේමින් කීබෝඩ් එක මෙතනද මේක අන්බොක්සින් එක මේක තියෙන ෆීචර්ස් මේක මිල ගණන් මේක මිලදිගන්න පුලන් ස්ථාන වගේම ආසන්න වසයෙන් සතියක විතර මගේ යුසක්ස්පිරියන්ස එකත් මම මේ වීඩියෝකෙන් කතා කරනවා එහින්දා වීඩියෝක අන්තිමෙනකම් බලන්න මමීට මාස කීපයකට කලින් ජෙඩල් GM850 කියන ගේමින් මවස එක අන්ඩොක්සින එක සහ වික්‍රිය එකක් කල දින එක මට මතක හැටියට රුපය ලටසියටත් අඩුවානකුණේ එහින්ද අනිවාරෙන්වා ඒ වීඩියකත් බල්ල නැත්තා මෙන මේ උටින් පලේවෙන කාඩිකෙන් හරි එන්නත්ත ඩිස්ක්‍රපෂන් ඒරක ලින්ක එක දාලා තියන්න කෝකෙන් හරිකමන්න ගිල්ලා ඒ වීඩියකත් බලන්න ඉතින් හැමදේකටම කලින් මතක් කරනවා ශ්‍රීටෙක්ගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න එහා පැත්තෙන් තියෙන notification bell icon එකත් on කරගන්න එතකොට ඔයාලට අපි වීඩියෝ එකක් දාපුවම ඉක්මනින්ම ඔයාලකට ගෙන්න ගන්න පුළුවන් ඒ වගේම Instagram එකකින් උත් අපිව follow කරන්න අමතක කරන්න එපා මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like කරන්න මේක නොදන්න යාළුවන්ටත් දැනගන්න share කරන්න එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට මේක බොක්ස එකින් පටන් ගවු මේ බොක්ස එක අපිට මැද බලාගන්න පුළුවන් ආමගෙඩන් ඒක ට්‍රිපල්6කෙන් කීබෝඩ් එකේ ප්‍රවිය එකක් වෙනතම් පිච්ච එකක් ඔයාට මේක අතට ඇරම් බොක්ස එක අල්ලර බලනකොට දැන්නවා මෙන්න මේ බොක්ස එක වටේටිකත් මේ කීබෝඩ් එකේ ප්‍රවිය එකත් වෙනම ටෙක්ස්ච දෙකක් තියෙන්නේ කියලා ඉතින් පොඩි ශයිනි ෆෙට් එකක් තියෙනවා කීබෝඩ් එක විතරන්නේ මේක පොටල් නම්බරක වගේම ආමගෙඩන් ලෝග එකත් මෙන්න මේ කීබෝඩ් එක ප්‍රවිය එක තියෙන ටෙක්ස්ට එකෙන්ම තමා හදලා තියන්නේ ට පස්ස මේක වම් පැත්ති උඩටාවට පස්සේ ඒක ට්‍රිපල්6 කියලදාර තින්නවා මෙන මේ කීබෝඩ් එක මුඩල් නම්බරක ඊට යටින් දාතින අල්ට ඩිගරබල් ඇන් සයිලන්ට් කීස් කියල ඉටත් යටින් බලාගන්න පුළුවන් ඇන්ටි ගෝස්ටිං ගේමින් ලටස් කියලා ඒ වගේම පල්ලට වෙන්න දාලා තිනවා ස්පිල් පූ් ගේමින් කීබෝඩ් කියලා දකුණු පැත්තරාවත් අපිට බලාගන්න පුළුවන් ආමගෙඩන් ලෝගෝ එක වගේම ඉට පල්ලෙන් මේක කීපීචස් වගේ උද්දාලා තියෙනවා මෙන්න මේ විදි අපිමික සැරෙන් පල්හර පැත්තර හරව වෙලෝර පස්සේ ආයත් මෙතන මේක මොඩල් නම්බර්ස් එක ලෝගෝ වගේම මෙන්න මේ විදියට ආල්ටගේමින් කීබෝඩ් කියල දාලා දීම කීබෝඩ් එක දෙපැත්තේ තියෙන එක මොඩල් නම්බරක තමා ඊට පස්සේ මෙන්න මේ අනික් පැත්තර මේ විදිහට හැරවුවොත් මේක අපිට බලාගන්න පුළුවන් එක ලැංවේජස්වලට වැඩ කරන විදිය මේ වගේ විස්තර තියෙනවා ඒ වගේම ආයත් මෙතන අපිට බලාගන්න පුළුවන් මේක මොඩල් නම්බර එක ඒ වගේම මේක Windows XP වලට Windows Vista වලට Windows 7 Windows 8 ඒ වගේම Windows 8.1 Windows 10 වලට සපෝට් කරලා තියෙනවා මං හරිටම දන්න මේක iOS ගැන මැක් කම්පියුටර්ස් වලට සපෝට් කරනවාද කියලා පොඩ්ඩක් එක ෂොප් එකකින් ගන්නකොට එහෙම නැත්නම් මම ඔන්ලයින් ඕඩර් කරනවා නම් ඒක පොඩ්ඩක් ඒ ඩීලගෙන් පොඩක් අහලා බලන්න මේක මැක් වලට සපෝට් කරනවාද කියලා කොහොම නමුත් මේක දැනට අපි ගොඩක් පාවිච්චි කරන හැම Windows version එකටම වගේ සපෝට් කරනවා ඒ වගේම මේක පල්ල පැත්තරාවට පස්සේ තාය අපිට බලාගන්න පුළුවන් මේක මොඩල් නම්බර එක ලෝගෝ එක වගේම කීබෝඩ් එකේ සයිට් ප්‍රීවිව් එකක් මං කලින් කිව්වාගේ මෙන්න මේ මොඩල් නම්බර එක කීබෝඩ් එකේ ප්‍රීවිව් එක වගේම ආමගෙඩ් ලෝගෝ එක තුනම කලින් කියපු ෂයින් ටෙක්ස්ට් එකෙන්ම තමයි බලාගන්න පුළුවන් ඊට පස්සේ මේකේ තියෙන ෆීචර්ස් කිපයක් මෙන්න මේ විදිහට සඳහන් වෙනවා ඊට පස්සේ මේකේ ස්පෙසිෆිකේෂන්ස් ටිකක් තියෙන මල්ටිමීඩියා කීස් මේක තියෙන ෆෙට්ස් මේ හැම දෙයක් ගැන ඉතින් හින්දා අපි ඌව ගැන මෙතනින් බලන්න අන්බොක්සින් එක කරලා ඒක ගැන කතා කරමු ඊට පස්සේ මේක USB සපෝට් කියලා ඒ වගේම මේක තියෙන බෑක්ලයිට් ඉෆෙක්ට් ගැනත් ඒ වගේම මේගොල්ලන්ගේ වෙබ්සයිට් එක ගැනත් තියෙනවා ඉතින් මේක අපේ 2 years warranty එකක් තියෙනවා කියලා බොක්ස් එකේ සඳහන් වෙනවා ඒ වුණත් මට දැනගන්න හම්බුන විදිහට මේක ලංකාව ඇතුළත 2 years warranty එකක් දෙන්නේ නැහැ ඔයාට සමහරකට දැනගන්න හම්බුනොත් මේක ලංකාව ඇතුළත වැලියු කියලා කමෙන්ට් සෙක්ෂන් එක දාන්න අපි හැමෝටම දැනගන්න කොහොමුණත් මේක මාසයක් වගේ ඇතුවත කම්පැනි හරහා මොනහර ප්‍රශ්නයක් වුණොත් මේකවාට රපයා කරල දෙෙන හෙමනැත්තං අලුත් එක කරගන්න පුළුවන්ගේ ඒවගේ යටින් අපට කිවර් කෝඩ් එක මේක වොරන්ටිය ගෙන වගේම බාකෝඩ් දෙකක් සඳහන් වෙනවා බොක්ස ඔච්චර තමයි කතා ගන්න තියෙන් හෙනම් අපි එක්බටම කීබෝඩ් අන්බොක්ස් කරල බලමු ඇතුළ මොනවද තියෙන කියලා හරි මම මේ විදිහට අන්බොක්ස් කරගත්තා ඊට පස්සේ මේ කීබෝඩ් එක මේ විදිහේ පැකින් එක තියෙනවා අපිට බලා ගන්න පුළුවන්
මම මුලින් මේ පැකින් එක අයින් කරගන්නම්. ඊට පස්සේ අපිට බොක්ස් එක ඇතුලේ තවදුරටත් මෙන්න මේ විදිහේ යූසර් මැනුවල් එකක් බලා ගන්න පුළුවන්. මේක අපිට මේකේ තියෙන මල්ටිමීඩියා කීස් ඒ වගේම මෙන්න මේ තියෙන RGB ෆෙට් හදාගන්න විදිහ මෙන්න මේ වගේ කස්ටමයිසේෂන් ගැන බලා ගන්න පුළුවන්. අපි කීබෝඩ් එක ප්ලග් කරලා මේවා ගැන කතා කරමු. ඊට කලින් මම වැද වගේම මේ කීබෝඩ් එකේ ඩිසයින් එකෙන් පටන් ගන්න. කීබෝඩ් එක අපි සම්පූර්ණයෙන්ම මේකේ බොඩි ෆිනිෂ් එක තියෙන්නේ ප්ලාස්ටික් බොඩි ෆිනිෂ් එකක්. ඒ වගේම කීබෝඩ් එක ඉස්සරහත් ආයේ අපිට බලන්න පුළුවන් AK666 කියන මේ කීබෝඩ් එකේ මොඩල් නම්බර් එක සඳහන් වෙනවා. කීබෝඩ් එක යට පැත්තට හැරෙව්වොත් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ පොඩි ස්ටෑන්ඩ් දෙකක් තියෙනවා. ඉතින් මේක මේසයක් උඩ වගේ තියෙනවා නම් මේකට ඇන්ගල් එකට හදාගන්න මෙන්න මේ ප්ලාස්ටික් ස්ටෑන්ඩ් එක ඕනි වෙයි. ඒ වගේම මෙන්න මේ ප්ලාස්ටික් ස්ටෑන්ඩ් එකේ වගේම ඊට පහළනොත් අප රබර් ක්ලිප් දෙකක් බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේක මේසයක් උඩ වගේ ස්ටේබල් තියාගන්න ගොඩක් උදව් වෙයි වීදුරුක් වගේ තියෙනවා නම්. ඒ වගේම තවදුරටත් මෙන්න මෙතන මේකේ ආය අපිට බලා ගන්න පුළුවන් මොඩල් නම්බර එක සහ ආමගෙන් ලෝගෝ එක ගහපු ස්ටිකර් එකක් තියෙනවා. ඒ වගේම සර්ටිෆිකේෂන් ටිකුත් පල්ලෙන් දාලා තියෙනවා. ඒ වගේම ඊටත් පල්ලෙන් මේකේ වොරන්ටි ස්ටිකර් එක අලවලා තියෙනවා. ඒ වගේම අවසාන වශයෙන් පල්ලෙහා පැත්තේ අපිට බලා ගන්න පුළුවන් මේකේ ස්ක්‍රූස් කීපයක්. ඉතින් අපිට මේක බලා ගන්න පුළුවන් මීටර් 1.65කින් දිගක් තියෙන USB කේබල් එකක්. ඒ කේබල් එකත් අපිට සාමාන්‍ය කීබෝඩ් එකේ කේබල් එකට වඩා පොඩ්ඩක් වැඩියෙන් ඝනකමට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහේ USB ජැක් එකක් බලා ගන්න පුළුවන්. ඒකත් හොඳ ෆිනිෂ් එකකින් තියෙනවා. මේක ෆුල් කීබෝඩ් එකක්. ඒ කියන්නේ අපිට මේකේ කී 104ක් බලා ගන්න පුළුවන්. අපිට දැන් මෙන්න මෙතන ඇරෝ කීස් ටිකෙන් ඉවර වෙන්නේ නැහැ. කැල්කියුලේටර් එකක් තියෙනවා මෙතන සයිඩ් එකකට වෙන්න. ඒ වගේම මේකේ මල්ටිමීඩියා කීස් කියලා වෙනම නෑ මොකවත්. ඔයාලා සමහරක් විට JTL වගේ කීබෝඩ් වල දාගෙන ඇති මෙතන උඩින් වෙනම මල්ටිමීඩියා කී සෙට් එකක් තියෙනවා. මේකේ එහෙම කී නෑ. අපිට මේක ෆන්ක්ෂන් කී එකත් එක්ක F1 F2 ඒ වගේ කී ටික ප්‍රෙස් කරලා ෆන්ක්ෂන් කී ටික ප්‍රෙස් කරලා තමයි මේක අපිට මල්ටිමීඩියා කීස් ටික යූස් කරන්න හම්බෙන්නේ. ඉතින් අපි දැන් මේක කරන්ට් එකට ප්ලග් කරලා මේකේ තියෙන RGB effect ඒ වගේ මෙන්න මේ තියෙන functions ගැන කතා කරමු. මම මේක මේ විදිහට මගේ ඩෙස්ක්ටොප් එකට කනෙක්ට් කරගන්නම්. හොඳයි මම මෙන්න මේ විදිහට මගේ ඩෙස්ක්ටොප් එකට මේක කනෙක්ට් කරගත්තට පස්සේ මේ විදිහට මේකේ පළවෙනි ඉෆෙක්ට් එක බලා ගන්න පුළුවන්. මේකේ මෙන්න මේ තියෙන RGB light එක ප්ලේස් කරලා තියෙන්නේ rainbow effect එකක් විදිහට. ඒ කියන්නේ ඔයාලට මේ කීබෝඩ් එකේ තනි කලර් එකක් එකපාර තියන්න බෑ. ඔයාලට උදාහරණයක් විදිහට ඔයාලා මේක නිල් පාට තනි කීබෝඩ් එක නිල් පාට කරගන්න ඕන නම් එහෙම කරන්න බෑ. මේකේ ඉෆෙක්ට් මාරු කරන්න විතරයි පුළුවන්. ඊළඟට අපිට මේකේ බලමු අපි මේකේ තියෙන RGB ෆන්ක්ෂන්. මේක RGB ෆන්ක්ෂන් 8ක් තියෙනවා. ඒ ෆන්ක්ෂන් වැඩ කරන්නේ අපි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු පැත්තේ alt key එකට එහා පැත්තේ තියෙනවා ෆන්ක්ෂන් key එක. ෆන්ක්ෂන් key එකට එක්ක පළවෙනි ඉලක්කම කියන්නේ නම්බර් 1 ප්‍රෙස් කරාට පස්සේ මෙන්න මේ විදිහට පළවෙනි ඉෆෙක්ට් එක බලා ගන්න පුළුවන්. ඒ විදිහට ෆන්ක්ෂන් key එකත් එක්ක පිළිවෙලින් අටට එනකම් ක්ලික් කරලා ඒක අපිට මේ main RGB functions ටික බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවද තියෙන RGB functions ටික කියලා.
අපිට මේක RGB ෆංශන්ස් ටික බලාගන්න පුලා. ඊළඟට අපිට බලමු මේක මෙන්න මේ මල්ටිමීඩියා කීස් ටික කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයා මේකේ ෆංශන් කී එකත් එක්ක F1 කී එක ප්‍රෙස් කරාට පස්සේ ඔටෝමැටික්ම මියුසික් ප්ලේ එක ඔන් වෙනවා. ඉතින් යනවා Windows වල setting වලින් හදලා තියෙන default player එක තමයි මෙතෙන් ඔන් වෙන්නේ. උදාහරණයක් විදිහට මම මෙතන මගේ default player එක විදිහට දීලා තියෙන AIMP player එක. ඉතින් ඒක මෙන්න මේ විදිහට වාඩ බලා ගන්න පුළුවන්. AIMP player එක ඇප්පිය වෙනවා. ඊට පස්සේ ෆන්ක්ෂන් කී එකත් එක්ක අපි F2 කී එක ප්‍රෙස් කරොත් අපිට වොලියුම් ඩවුන් කරගන්න පුළුවන්. කියන්නේ වොලියුම් අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ෆන්ක්ෂන් කී එකත් එක්ක F3 ප්‍රෙස් කරාට පස්සේ මේක වොලියුම් අප් කරගන්න පුළුවන්. ඊට පස්සේ ෆන්ක්ෂන් කී එකත් එක්ක F4 ප්‍රෙස් කරාට පස්සේ අපිට සම්පූර්ණයෙන්ම මියුට් කරලා දාන්න පුළුවන්. ෆන්ක්ෂන් කී එකත් එක්ක F5 ප්‍රෙස් කරොත් සින්දුව ස්ටොප් වෙනවා. ඒ වගේම ෆන්ක්ෂන් කී එකත් එක්ක F6 ප්‍රෙස් කරොත් මේක ප්‍රීවියස් සින්දුවට වැටෙනවා. ඊළඟට ෆන්ක්ෂන් කී එකත් එක්ක F7 ප්‍රෙස් කරොත් මෙතනදී සින්දුව ප්ලේ කරන්න එහෙම ආයි පුෂ් කරන්න මේ දෙකම කරන්න පුළුවන්. ඊට පස්සේ ෆන්ක්ෂන් කී එකත් එක්ක F8 ප්‍රෙස් කරොත් සින්දුව ඊළඟ සින්දුවට ස්කිප් කරන්න පුළුවන්. ඉතින් ඊළඟට ෆන්ක්ෂන් කී එකත් එක්ක F9 ප්‍රෙස් කරොත් මෙතනදී මේල් බටන් එක කියන්නේ ඔයාගේ ඩිෆෝල්ට් දීලා තියෙන ඊමේල් ඇප් එක ඕපන් වෙනවා. ඊට පස්සේ ෆන්ක්ෂන් කී එකත් එක්ක F10 ප්‍රෙස් කරොත් මෙතනදී අපිට හෝම් එකට යන්න පුළුවන්. අවසාන වශයෙන් මේ ෆන්ක්ෂන් කී එකත් එක්ක F12 ප්‍රෙස් කරොත් වගේ කැල්කියුලේටර් එකත් ඔන් වෙනවා. ඔයාලට ඕනනම් RGB ඕෆ් කරගන්න ඕනනම් ඒකට සොලියුෂන් එකක් මෙතනදී නෑ. හැබැයි අපිට මේකේ බ්‍රයිට්නස් අඩු වැඩි කරන්න පුළුවන්. ෆන්ක්ෂන් කී එකත් එක්ක page up එක සහ page down එක ක්ලික් කරොත් page down එක ක්ලික් කරනකොට මේකේ බ්‍රයිට්නස් අඩු වෙනවා වගේම page up එක ක්ලික් කරොත් බ්‍රයිට්නස් වැඩි වෙනවා. මේකේ ෆන්ක්ෂන් කී එකත් එක්ක Windows කී එක ප්‍රෙස් කරාට පස්සේ මේකේ ගේමින් මූඩ් එකට ස්විච් වෙනවා. ඒ වගේම මේක ඩීඇක්ටිවේට් කරන්න ආයෙත් Windows key එක ප්‍රෙස් කරන්න ඕනේ. ඉතින් මම මේකේ තවත් දැක්ක වැදගත්ම දෙයක් තමයි මෙන්න මේ keys setting මෙන්න මේ විදිහට RGB set එක යනවා. කියන්නේ මෙන්න මේ key දෙකක් අතරින් RGB light පත් වෙනවා වගේම මෙන්න මේ key එක දැන් උදාහරණයක් විදිහට Q අකුර ගත්තොත් මෙතන Q අකුර ඇතුළෙනුත් RGB light පත් වෙනවා. ඒ කියන්නේ ඔයා මේක රෑකට වගේ පාවිච්චි කරනවා නම් අපිට සමහරවිට ගොඩක් බජට් කීබෝඩ් වල බලා ගන්න පුළුවන්. මෙන්න මේ කී එක ඉන්ඩිකේට් කරන්න ලයිට් එකක් නෑ. කියන්නේ කීක තියෙන තැන හොයා ගන්න පුළුවන්. නමුත් කී එක මොකක්ද කියන එක අපිට හොයාගන්න බෑ. ඉතින් ඉඳා ඔයා සාමාන්‍යයෙන් කීබෝඩ් එකට ගොඩක් පුරුදු නැත්තම් ඔයාට එතනදී පොඩි ගැටලුවක් එනවා. මෙන්න මේ කී කොහෙද තියෙන්නේ කියන එක හොයාගන්න. හින්දා ඔයා රෑකට වගේ මේක කාමරේ සම්පූර්ණයෙන්ම ලයිට් ඕෆ් කරලා ඔයා ඩෙස්ක්ටොප් එක එහෙම නැත්නම් ලැප්ටොප් එක පාවිච්චි කරනවා නම් ඔයාට කී තියෙන තැන අඳුරගන්න වගේම කී එක මොකක්ද කියන එක අඳුරගන්නත් මෙන්න මේ RGB effect එක ගොඩක් වැදගත් වෙනවා. එතනදිත් ඔයාට මේ RGB effect එක එළිය වැඩි කියලා හිතුනොත් මම කලින් කිව්වා වගේ function plus page down press කරලා ඒකේ තියෙන light අඩු කරගන්න වගේම function plus page up click කරොත් මේක ආයෙත් අපිට RGB ලයිටින් වල තියෙන බ්‍රයිට්නස් එක ආයෙ වැඩි කරගන්න පුළුවන්. මම මේකේ බොක්ස් එක ගැන කතා කරනකොට ඔයගොල්ලන්ට මතක ඇති මම මේක කිව්වා ඇන්ටි ගෝස්ටිං කීස් 25ක් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ මම දැන් මේ ස්ක්‍රීන් එකේ තියලා තියෙන පිච් එකේ තියෙන කී 25 තමයි මේකේ අපිට ඇන්ටි ගෝස්ටිං කී 25ක් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක මම තවත් ආස කරන පොයින්ට් එකක් තමයි මෙන්න මේ කීබෝඩ් එකේ තියෙන සද්දේ. මෙන්න මේ විදිහේ කී ප්‍රෙස් සවුන්ඩ් එකක් තමයි අපිට මේක බලා ගන්න පුළුවන්. අපිට මේන්ම මෙන්න මේ ආමගෙන් AK666 කියන කීබෝඩ් එක ගැන කතා කරන්න තියෙන මේ විස්තර ටික තමයි. මුලින්ම මම යූසර් එක්ස්පීරියන්ස් එක ගැන කතා කරන්න. මම යූසර් එක්ස්පීරියන්ස් එක ගැන කතා කරොත් මම මේක අන්බොක්සින් එක කරලා සතියක් විතර මම මේක යූස් කරා කීබෝඩ් එක. ඉතින් මම ඇත්තරම කිව්වොත් මම ගේමින් නම් කරන්නේ නැහැ. ගේමින් ගැන වැඩි ඉන්ටරෙස්ටිං නැහැ. මොකද මම පවුත් බලගෝ ගේමින් වලට ආස නැහැ ඇත්තරම. ඒ හින්දා මම මේකෙන් ගේමින් කරලා නැහැ. ඒ හින්දා මම මේකින් ගොඩාම කරන්නේ ෆොටෝෂොප් එඩිටිං, වීඩියෝ එඩිටිං, ඇනිමේෂන් මෙන්න මේ වගේ දේවල් තමයි මේ කීබෝඩ් එක කරා මම කරලා තින්නේ. එතනදී මට මේකින් කිසිම වරදක් කියන්න දෙයක් නැහැ. මොකද මෙන්න මේ තියෙන ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මම ඊට කලින් කීබෝඩ් කීපෙම පාවිච්චි කරලා තියෙනවා. ඒකත් එක්ක මට හොඳටම ෆීල් වෙච්ච දෙයක් තමයි මෙන්න මේ කීබෝඩ් එකේ මෙන්න මේ කී ප්‍රෙස් වෙන සද්දේ. ඒ වගේම මෙන්න මේ කී ප්‍රෙස් වෙනකොට අපිට තියෙන ෆීලිං එක. ඒ වගේම මම කලින් කිව්වා
මේ RGB ලයිට් එක මොකද මේක මං ගොඩක් කලාට මාත් කාම්පරේ වැඩ කරන්නේ ප්‍රයිට් වගේ වැඩ කරන ලයිට් ඔෆ් කරලා එතකොට මෙන්න මේ කීබෝඩ් එකටත් කීබෝඩ් එක කී එක ඉන්ඩිකේට් වෙන මේ පත් වෙන ලයිට් එක හින්දා ඒක ගොඩක් උදව්වක් වෙනවා මේ කී එක මොකද්ද කියලා හොයාගන්න. ඊටත් අමතරව මෙන්න මේ කේබල් එක මීටර් 1.65ක් විතර තියෙනවා. ඔයාලට මීට අමතරව දෙයක් දැනගන්න ඕන අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්න. මම ඒකට අනිවාර්යෙන් උත්තර දෙන්නම්. ඊළඟට අපි මේකේ බිල ගැන කතා කරමු. මම මේකේ මිලදී ගත්ත මේක ආසන්න වශයෙන් මට 3400 වගේ මිලදී ගන්න පුළුවන් වුණා. කොහොම නමුත් මේක ආසන්න වශයෙන් රුපියල් 3500 4000 කියන රේන්ජ් එකේ යනවා. ඊළඟට අපි බලමු මේක මිලදී ගන්න පුළුවන් ස්ථාන මොනවද කියලා. ඔයාලට මේක දරාස එක AliExpress එක eBay එක මේ වගේ තැන්වලින් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම කවතුලක තියෙන කම්පියුටර් shops වලින් මිලදී ගන්න පුළුවන්. ඉතින් මම මේ කියපු price එක හැබැයි මේ shop එකෙන් shop එකට වෙනස් වෙන්න පුළුවන්. සමහරක් විට මීට අඩුවෙන් මිලදී ගන්න හම්බ වෙනවා වෙන්නත් පුළුවන්. මීට පොඩක් වැඩින් මිලදී ගන්න හම්බ වෙනවා වෙන්නත් පුළුවන්. කොහොම නමුත් මම කලින් කිව්වා වගේ ඔයාලා පොඩ්ඩක් බලන්න මෙතනදී පොරන්ටියක් හම්බ වෙනවාද කියලා. කොහොම වුණත් මට නම් දැනගන්න හම්බුනේ මේක මාසයක් ඇතුළත මේගොල්ලෝ රිපෙයාර් කරලා දෙනවා කියන එක විතරයි. එහෙම ඔයා දැනගත්තොත් මම කලින් කිව්වා වගේ අපි හැමෝටම දැනගන්න කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. මිලදී ගන්න පුළුවන් ස්ථානවල ලින්ක්ස් වගේ જાති මම ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකට ගිහිල්ලා බලන්න. ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ තියෙනවා මම කලින් රිවිව් කරපු GM850 කියන මවුස් එකේ වීඩියෝ එකක් තියෙනවා. ඒ ලින්ක් එක ක්ලික් කරලා ගිහලා ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් ඔයාගේ අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න අමතක කරන්න එපා. ඒ වගේම මම කලිනුත් කිව්වා වගේ ඔයාලට මීට අමතරව දෙයක් දැනගන්න තියෙනවා නම් ඒ දේත් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒ වගේම මීටත් අමතරව මේ කීබෝඩ් එක මේ වෙනකොටත් යූස් කරලා තියෙනවා නම් ඔයාගේ යූස් එක්ස්පීරියන්ස් එක ගැනත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න, නොදන්න යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. ඔයා තාම ශ්‍රීටෙක් LG YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන්න. ඊට හැපැත්තෙන් තියෙන notification bell icon එකත් on කරලා තියාගන්න. ඉතින් මම අදට ගිහිල්ලා එන්න. හැමෝටම සුබ දවසක්. පරිස්සමින් ගෙදරට වෙලා ඉන්න.